Golden English සබ්ජෙක්ට් YouTube channel එකේ මේ වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා කතරේදී නිතරම අවශ්‍ය වෙන කෙටි වගන්ති කීපයක් එහෙම නැත්නම් කෙටි වැකි කීපයක් ඉංග්‍රීසියෙන් ගෙන එන්න. ඔක්කොම වෙන්නේ හොඳටයි. ඔය විදිහට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් it's all happening for good. it's all happening for good. ඔක්කොම වෙන්නේ හොඳටයි. it's all happening for good. ඇයි ඔයා මට කතා කළේ? ඇයි ඔයා මට කතා කළේ? අපි ඉතින් ඔය විදිහට නිරන්තරයෙන් කියනවානේ අපි එදිනෙදා කතනේදී. අපිට ඔය විදිහට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් why have you told me? why have you told me? ඉතින් why have you told me කියලා කියන්නේ ඇයි ඔයා මට කතා කළේ කියලා ඉංග්‍රීසියෙන් ඔය විදිහට අපිට ප්‍රශ්න කරන්න පුළුවන්. උඹ නම් මා පිස්සෙක්. එහෙම නැත්නම් ඔයා නම් මා පිස්සෙක්. අපි කියනවානේ මොනවාරි පිස්සු වැඩක් කරාම ඔයා නම් මා පිස්සෙක්. එහෙම නැත්නම් කියනවා උඹ නම් මා පිස්සෙක්. ඉතින් ඔන්න ඔය විදිහට ඉංග්‍රීසියෙන් අපිට තව කෙනෙකුට කියන්න පුළුවන් you are the mad matter. you are the mad matter. මෝඩ කතා කියන්න එපා. මෝඩ කතා කියන්න එපා. ඔන්න ඔය විදිහට ඉංග්‍රීසියෙන් කියනවා don't tell silly talks. silly කියන්නේ මෝඩයි, බොළඳයි. ඉතින් don't tell silly talks කියන්නේ මෝඩ කතා කියන්න එපා කියලා. මෝඩ ප්‍රශ්න අහන්න එපා. මෝඩ ප්‍රශ්න අහන්න එපා. ඔන්න ඔය විදිහට ඉංග්‍රීසියෙන් කියනවා don't ask silly question. don't ask silly question. ඉතින් මං කිව්වා silly කියන්නේ බොළඳයි. එහෙම නැත්නම් මෝඩයි. ඒ අනුව මෝඩ ප්‍රශ්න අහන්න එපා කියලා අපිට තව කෙනෙකුට කියන්න පුළුවන් don't ask silly question කියලා. මොකක්ද සද්දේ? ඔන්න ඔය විදිහට අපි කියනවානේ මොකක්ද සද්දේ? ඔය විදිහට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් what is that noise? what is that noise? ඉතින් noise කියන්නේ ഘോഷාකාර ශබ්ද වලට. ඒ අනුව what is that noise කියලා කියන්නේ මොකක්ද ශබ්ද කියලා ඉංග්‍රීසියෙන් ප්‍රශ්න කරන්න පුළුවන් ඔය විදිහට. ඔයාට නිදිමතද? ඔයාට නිදිමතද? ඔය විදිහට අපිට කෙනෙකුගෙන් ප්‍රශ්න කරන්න පුළුවන් ඉංග්‍රීසියෙන් are you sleepy කියලා. are you sleepy? ඉතින් are you sleepy කියන්නේ ඔයාට නිදිමතද කියලා ඉංග්‍රීසි තේරුම. කවුරුහරි කියලා නිදාගන්න කිව්වම මට නිදිමත නැහැ කියලා කියන්නේ ඔය විදිහට ඉංග්‍රීසියෙන් අපිට කියන්න පුළුවන් I am not sleepy. I am not sleepy. මට අංගන්න කිසි දෙයක් නැහැ. මට අංගන්න කිසි දෙයක් නැහැ. ඕක අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I have nothing to hide. I have nothing to hide. මම ඉන්නේ අවුලක. මම ඉන්නේ අවුලක. මම ඉන්නේ මාර ප්‍රශ්න ගොඩක. ඔන්න ඔය විදිහට ඉංග්‍රීසියෙන් කෙනෙකුට අපිට කියන්න පුළුවන් I am in a mess. I am in a mess. ඉතින් I am in a mess කියලා කියන්නේ මම ඉන්නේ මාරම අවුලක කියලා අර්ථයෙන් ඉංග්‍රීසි තේරුම. එතකොට එයා ඉන්නේ අවුලක කියලා කොහොමද කියන්නේ? එයා ඉන්නේ අවුලක. අපිට කියන්න පුළුවන් she එහෙම නැත්නම් he is in a mess කියලා. she එහෙම නැත්නම් he is in a mess. එයා ඉන්නේ අවුලක. she is in a mess එහෙම නැත්නම් he is in a mess. මොනවා වුණත් කමක් නැහැ. මොනවා වුණත් කමක් නැහැ. ඔන්න ඔය විදිහට අපි සිංහලෙන් කියනවානේ මොනවා වුණත් කමක් නැහැ කියලා. ඉතින් කොහොමද ඔය ඉංග්‍රීසියෙන් කියන්නේ මොනවා වුණත් කමක් නැහැ කියලා? no matter what. no matter what කියලා තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ මොනවා වුණත් කමක් නැහැ කියලා.
ඇයි ඔයා ඔච්චර මෝඩ? ඇයි ඔයා ඔච්චර මෝඩ? කොහොමද ඔක ඉංග්‍රීසියෙන් කියන්නේ? Why are you being so fool? Why are you being so fool? ඉතින් ඇයි ඔයා ඔච්චර මෝඩ කියලා අපිට ඉංග්‍රීසියෙන් ප්‍රශ්න කරන්න පුළුවන්. Why are you being so fool කියලා. Why are you being so fool? ඉතින් අපි කොහේ හරි නම් එද්දි අපි කවුරුහරි ප්‍රශ්න කරන්න පුළුවන් සමාජයට කෝල් එකක් දීලා හරි අපි ප්‍රශ්න කරන්න පුළුවන්. ඔයා කොහෙද ඉන්නේ කියලා. ඔයා කොහෙද ඉන්නේ කියලා. අපි ඒ වෙලාවට කියනවනේ මම මේ එන ගමන් ඉන්නේ කියලා. මම මේ එන ගමන් ඉන්නේ කියලා අපි කියනවනේ. ඉතින් මම මේ එන ගමන් ඉන්නේ කියලා අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් on my this way කියලා. on my this way. ඉතින් on my this way කියන්නේ මම මේ එන ගමන් ඉන්නේ කියලා ඔන්න ඔය විදිහට තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. ඉතින් අපි මොනවාරි දෙයක් කරන්න යද්දී යම්කිසි අනතුරක් වෙන්න පුළුවන්. යම්කිසි අනතුරක් වෙන්න පුළුවන්. ඒ වෙලාවට අපි ළඟින් ඉන්න කෙනෙක් කියන ඔන්න බලාගෙන පරිස්සමෙන් ඔය විදිහට කියනවනේ. ඔන්න බලාගෙන පරිස්සමෙන් කියලා. ඉතින් අපිට ඔය විදිහට ඔන්න බලාගෙන පරිස්සමෙන් කියලා ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් look out beware. look out beware. ඉතින් look out කියලා කියන්නේ ඔන්න බලාගෙන යන අර්ථය. beware කියන්නේ පරිස්සමෙන්. එතකොට ඔන්න බලාගෙන පරිස්සමෙන් ඔය විදිහට අපිට කියන්න පුළුවන් look out beware කියලා. look out beware කියලා. එකට එක කියන්න එපා. එකට එක කියන්න එපා. එහෙම නැත්නම් අපි කියනවා කටට කියන්න එපා කියලා කියනවා. එකට එක කියන්න එපා. එහෙම නැත්නම් කටට කියන්න එපා කියලා. කොහොමද ඔය ඉංග්‍රීසියෙන් කියන්නේ? don't back chat. don't back chat. ඉතින් එකට එක කියන්න එපා. එහෙම නැත්නම් කටට කියන්න එපා කියලා අපිට කියන්න පුළුවන් don't back chat කියලා. එතකොට එකට කියන්න එපා මාත් එක්ක. කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? Don't back chat with me. Don't back chat with me. කටට කියන්න එපා. එහෙම නැත්නම් එකට එක කියන්න එපා අම්මත් එක්ක. ඒක අපිට කියන්න පුළුවන් don't back chat with mother කියලා. Don't back chat with mother කියලා කියන්න පුළුවන්. ඒක එච්චර ඉතන්න දෙයක් නෙමෙයි. That is not to think so much.